අද අවුරුදු දවස. නොනගත ඉවර වුණා විතරයි හැමෝම සතුටින්. ඒ සතුට හැමෝටම එක වගේද? මේ පුංචි දරුවා සෙල්ලම් කරන ළමයි දිහා දුකෙන් බලන් ඉන්නවා. එයා අම්මා ගාවට ගිහිල්ලා අම්මේ ඔක්කොම ලෙඩ වෙලා මින් මරන් යනවා. එහෙමද? අපිත් රස අග්ගල හදමුකෝ. අතේ කීයක් හරි තිබ්බනම් මගේ පුතාට කැවිලි ටිකක් හදලා දෙනවනේ. මේ පෝසත් ළමයාට මතක් වෙනවා එයාගේ ගෙදර වැඩට එන ගෑනු කෙනා අද නෑ කියලා. අම්මගේ තාත්තගේ සතුටු කතාව අතරේ ඉතින් මේ ළමයා හොරෙන්ම නෑගම් යනවා අර පුංචි ගෙදරට. ඔන්න එයාලටත් අද අවුරුද්ද ඇවිල්ලා. ඉතින් අපි නෑගම් අලුත් විදිහට යමු. මේ අපේ ආරම්භය. අලුත් දෙයකින් ඔයාලා ගාවට එන අපි.